වෙන්නන්නේ ඔයගොල්ලන්ට කොහොමද CMD යූස් කරලා පාස්වර්ඩ් ක්‍රැක් එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඒතර ඔයාලට හොඳට ඉගෙන ගන්න ලබනවා මේ CMD වලින් කොහොමද පාස්වර්ඩ් ක්‍රැක් කරගන්නේ කියලා. මේක යූස් කරන මම කමාන්ඩ්ස් වගේ. ඉතින් ඒ කමාන්ඩ්ස් ඔක්කොම ඔයාලට දැනගන්න පුළුවන් මේ වීඩියෝ කරා. ඉතින් දැන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. අපේ Facebook එක follow කරන්න, ඒ වගේම Instagram එක follow කරන්න. අපි එනනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක start කරන්නේ කියලා. මම ඉන්නේ මගේ PC desktop screen එකේ. ඉතින් අපි ඉස්සෙල්ලාම open කරගන්නවා CMD එක සාමාන්‍ය මේක legal hacking එක නිසා ඔයගොල්ලෝ මම කියලා දෙන්නේ CMD එක open කරලාමයි. CMD open කරන්න තෝරන pen drive එකක් පාවිච්චි කරලා ගන්න පුළුවන්. pen drive එකේ තියෙන එකට ගිහින් ඔයාලට pen drive එක use කරලා ඔයගොල්ලෝ කියලා Windows boot setup එක use කරලා Windows boot setup එකේ utility කියන option එක CMD එකට හරවලා rename කරන්න ඉතින් ඔයාලට hack කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට වඩා මම ඔයාලට කියලා දෙනවා CMD එකෙම කොහොමද ඔයාලගේ password එක ACM open කරගන්න කියලා. ඉතින් මම ඉස්සරහම CMD එක search කරනවා. දැන් CMD එක search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන CMD එකේ run as administrator option එක තියෙනවා. ඉතින් මම run as administrator option එක click කරනවා. administrator එක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක Windows command express එක බලා ගන්න. සාමාන්‍යයෙන් ඒක පෙන්නන්නේ නැහැ videos වලට. හරි. ඉතින් දැන් ඔයාලා බලා ගන්න පුළුවන් Windows system 32 එක මම කලර් එක වෙනස් කරගන්න. ඒක ඕනට බලා ගන්න පුළුවන්. වෙනවා clearly. green color. Okay. ඊට පස්සේ අපිට දැන් කරන්න තියෙන්නේ මේකේ password එකේ ඉන්න users ලා ගැන දැනගන්න. ඉතින් මගේ users ලාගේ නම් ටික දැනගන්න පුළුවන්. මගේ එකේ users ලා ගොඩක් ඉන්නවා. මේ trauma වගේම unuser names වගේ ගොඩක් තියෙනවා. බලමු net users ලා කවුද කියලා. මේ command එක type කරනවා. net user කියලා command එක type කරලා අපිට මේ users ඔක්කොම දැනගන්න. user accounts for Rumit Trauma, administrative user account එකක් තියෙනවා, default account එකක් තියෙනවා, VDA utility account එකක් තියෙනවා, guest account එකක් තියෙනවා, ඒ වගේම Rumit Trauma account එක තියෙනවා. ඉතින් ඔයාලා පල්ලෙහා බලා ගන්න බලන්න the command complete successfully. Okay. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ මම කියලා දෙන්නේ කොහොමද legally hacking කරන්න කියලානේ. ඉතින් අපි දැන් දැනගන්න ඕනේ මේකට එන types මොනවද? code කරන්න ඕන. time එක, date එක, ඒව හැමදේම දැනගන්න. ඉතින් මම date close කියලා type කළා මෙතන. මේ syntax එක දැනගන්න. මේ syntax එක කියන්නේ මේකේ command එකෙන් තව මොනවද කරන්න. net user syntax commands තියෙනවා. එක එක commands වල එක එක user names අපිට බලා ගන්න පුළුවන්. password එක change කරන්න පුළුවන්. options තියෙනවා. domain එක තියෙනවා. අලුත් user name එකක් add කරන්න පුළුවන්. user name එක delete කරන්න පුළුවන්. times කරන්න පුළුවන්. user name එක active කරන්න පුළුවන්. yes or no කරන්න පුළුවන්. ඉතින් එහෙම අපිට පුළුවන්. ඉතින් අපි දැන් කරන්නේ net user. දැන් මගේ password එක මම දන්නවනේ. මගේ password එක මම දන්නවා. ඉතින් මගේ password එක කොහොමද මම ලේසියෙම වෙනස් කරගන්නේ? මට විදියක් නැහැ. මම දන්නේ නැහැ කොහොමද. ඉතින් අපි ඉස්සරහම අපේ brackets දාලා Rumit Trauma කියලා type කරගන්න. ඊට පස්සේ type කරලා ඉවරලා මෙතනින් අපි දැන් දාගන්න ඕනේ syntax command එක කොහොමද දෙනවා? password එකට එන්නේ star account එක. ඉතින් star symbol එක දැම්මම පස්සේ අපිට password එක වෙනස් කරන්න බැහැ. type a password for the user. ඉතින් user ට password එකක් අනිවාර්යෙන් අවශ්‍යනේ. ඉතින් ඒක ඇඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අපි දැන් දැනගන්න යන්නේ. ඉතින් මම user password එක hack කළා ඉවරයි. දැන් අපිට දැන් දාන්න දෙන්නේ මගේ මොකක්ද දැන් දාන්න ඕනේ password එක. ඉතින් මම password එක දැන් apply කරන්න යන්නේ password එක. මම ඔයාලට ඕන එක කියන්නම් geek කියලා password එක දාලා ඉතින් retype the password to confirm. ඊට පස්සේ මේ password එක retype කරන්න කියලා මම ඉල්ලලා දෙනවා. මම ආයෙත් ඒකම type කරනවා. The command completed successfully. දැන් අපිට තියෙන මේක clear ඔක්කොම කරලා sorry exit වෙනවා ඒ කාලේ නැස්කරලා හරි අපි දැන් exit වුණාට පස්සේ අපිට මේ window එක restart කරලා බැලුවට පස්සේ උන්ට බලා ගන්න පුළුවන් වෙනවා කොහොමද මේක කරන්න කියලා. ඉතින් යාළුවනේ අපි ආයෙත් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. මේ වගේ legally hacking workouts එක වගේම unboxing, gaming, editing, VFX ගොඩක් වීඩියෝස් එක අපි ආයෙ ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.